මගේ ආදරණීය වාසනා මල්ලියේ මම ඔබේ ලොකු අයියා නැදුන්ගමුවේ රාජා අද මම ඔබේ ඉන්න රුහුණු පුරවරයේ අහස උඩ ඉදන් ඔබ දිහා බලාගෙන ඉන්නවා මට තාමත් මතකයි මල්ලි අපි දෙන්නා එකට මුණ ගැසුණු ඒ අතීතය මම කොළඹ ඉඳන් මහනුවරට මහ පාරේ දවස් ගණන් පයින් යනකොට ඔබ රුහුණේ දේව භූමියේ ගෞරවය රකින්න හැටි අහලා මම කොච්චර ආඩම්බර වුණාද දැන් මම ඔබ ළඟ නැහැ මම ගිය හිස්තැන බලලා රටේ මිනිස්සු අඩනවා මම දකිනවා ඒත් මල්ලි ඔබ ඉන්නවා නේද මම කරපු ඒ උතුම් මෙහෙවර දැන් ඔබේ කර මත තියෙන්නේ පෙරහැරක යනකොට කකුල් රිදනකොට මහන්සි දැනෙනකොට එක මොහොතක් මාව මතක් කරගන්න මම මගේ අවසන් හුස්ම තෙක් ඒ ගෞරවය රැක්කා වගේ මගේ මල්ලිත් ඒ ගමන යයි කියලා මම දන්නවා ඔබ දිය කන්දක් වගේ නිසලව ඒත් ගාම්භීරව ඉන්නවා දකින එක මගේ ආත්මයට ලොකු සැනසීමක් වාසනා මල්ලි බලාගෙනයි මිනිස්සු ඔයාට ආදරේ කරන්නේ ඔයා අපේ රටේ උරුමය නිසයි මට යන්න බැරි වුණු ඒ හැම පන්සලකටම හැම පෙරහැරකටම මගේ නමිනුත් යන්න මම හැමදාම ඔබේ හැවනැල්ල වගේ ඔබ පිටුපසින් ඉන්නවා මගේ ආශිර්වාදය ඔබටයි මගේ රත්තරන්